Hello friends, welcome back to Geek. ඉතින් අද එපිසෝඩ් එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා thumbnail එකේ දැක්කා වගේම ලස්සන logo එකක් ඔයාටම කියලා ලේසියෙන්ම කිසිම දැනුමක් නැතුව ඩිසයින් කරගන්න විදිහක් ගැන. ඉතින් වැඩි කතා නොකර බලමු මොකද්ද මේ ක්‍රමය කියලා. ලේසියෙන්ම ලස්සන logo එකක් ඔයාටම කියලා ගේමින් වෙන්න පුළුවන් නැත්නම් aesthetic විදිහට වෙන්න පුළුවන් ඒ විදිහට කැමති විදිහකට ඩිසයින් කරගන්න කොහොමද අද කතා කරමු. කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ ක්‍රමයට. ඉතින් වැඩි කතා නොකර බලමු මොකක්ද මේ ක්‍රමය කියලා. subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. වැඩි කතා නොකර දැන් පටන් ගමු වීඩියෝ එක. ඉතින් මුලින්ම ඔයාලා Google එකට එන්න. ඔයාලගේ ෆෝන් එකෙනුත් කරන්න පුළුවන් හැබැයි ටිකක් අමාරුයි. desktop එකක් හෝ laptop computer තියෙනවා නේද ලේසි. ඉතින් ඔයාලා Google එකට ඇවිල්ලා search කරන්න මුලින්ම Canva කියලා. ඉතින් මේ Canva කියන්නේ graphic design, video editing මේ වගේ දේවල් වලට තියෙන ලේසියෙන්ම කරන්න පුළුවන් අපිට site එකක්. ඉතින් මේ website එක අපිට free වැඩ ගන්න පුළුවන් මොන තමයි. මෙයාලගේ premium version එකකුත් තියෙනවා. මෙයාලගේ premium resources වලට මෙයාලගේ premium template අපිට use කරන්න නම් අපි premium account එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් free user කෙනෙක් විදිහට මෙයාලගේ templates ගණනාවක් තියෙනවා. ඉතින් search කරලා මේ විදිහට ආවට පස්සේ මේ පළවෙනි URL එකකින් canva.com site එකට ඔයාලට එන්න පුළුවන්. description එකේ link එක දාලා තියෙනවා. ලේසියෙන් මේ link එක click කරලා එන්න. ඉතින් site එකට ආවට පස්සේ මුලින්ම මේ වගේ තමයි interface එක වලට බලා ගන්න හම්බෙන්නේ. ඔයාලා මෙතනින් මුලින්ම login වෙන්න ඔයාලට account එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලා මෙතන sign up button එක click කරලා මේ විදිහට continue with Google, continue with Facebook, continue with Apple තියෙනවා. එහෙම නැත්නම් continue with email. කැමති විදිහට දෙන්න පුළුවන් ඔයාලට. ඔයාලට Google account එකක් තියෙනවා නම් Google එකෙන් continue වෙන්න. Facebook account එකක් නම් එහෙම Apple account එකකින් නම් එහෙම. එහෙම නැත්නම් ඔයාලට මෙතන continue with email කියලා click කරලා ඔයාලගේ email එක මෙතනට add කරලා ලේසියෙන්ම password එකක් හදාගෙන ඔයාලට මේ account එක create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තමයි Canva account එකක් තියෙනවා නම් මෙතන login click කරලා ලේසියෙන්ම login වෙන්න පුළුවන්. ඉතින් මට දැන් Canva account එකක් තියෙනවා. ඒකින්ද මම log වෙන්නම් දැන් මගේ account එකට. හරි. ඉතින් මම දැන් මගේ Canva account එකට login වෙලා ඉන්නේ. මමත් free user කෙනෙක් හැටියට තමයි මෙතන sign වෙලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට මුලින්ම අපි අද කතා කරන්නේ logos හදන විදිය ගැන නිසා මම කියලා දෙන්නම් කොහොමද logo එකක් හදාගන්නේ කියලා. මේක තව Facebook post, flyers, infographic, story, Facebook, WhatsApp, Instagram, ඒ වගේම A4 documents ගොඩක් දේවල් then presentations හදන්න පුළුවන්, social media සම්බන්ධ දේවල්, ඒ වගේම videos, Facebook videos, video messages, YouTube videos, ඒ වගේම TikTok videos වගේ දේවල් ගොඩක් හදන්න පුළුවන්. ඉතින් marketing ඔය category කරලා තියෙනවා යාලා. ඉතින් මෙතන ඔයාලා යන්න ඕනේ මේ marketing කියන category එකට. ඒකේ තමයි logos තියෙන්නේ. ඉතින් මේකට click කරාට පස්සේ ඔයාලා බලන්න පුළුවන් popular කියන එක යටතේ logo තියෙනවා දෙවෙනියට. ඉතින් මේකට ඔයාලා එකපාරක් click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා අලුත් tab එකකින් මේ විදිහට load වෙනවා. empty canvas එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙතන පංගද පැත්තේ පේනවා ඇති templates තියෙනවා. templates ගොඩක් තියෙනවා. මෙතන video logos, කියන්නේ animate කරපු logos වගේ දේවල් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලා මුලින්ම ඔයාලට හදාගන්න ඕන template එක select කරගන්න ඕනේ. ඉතින් කැමති එකක් ඔයාලා select කරන්න පුළුවන්. මම දැනට තව දෙයක් කියන්න ඕනේ මේකේ මේ pro කියලා තියෙනවා ගන්න අපිට බෑ. අපේ account එක සල්ලි දීලා upgrade කරන්න premium වලට. ඒතකොට අපිට pro තියෙන templates use කරන්න පුළුවන්. ඉතින් ඒව නැතුව මේ විදිහට තියෙන templates අපිට use කරන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න මේ logo එක select කරන්න දැනට. ඉතින් බලමු කොහොමද මේක අපිට අවශ්‍ය විදිහට edit කරගන්නේ කියලා. මේ හැම image එකම වෙන වෙනම ඔයාලට පේනවා ඇති. අපි mouse cursor එක අරයි යද්දි පෙන්නනවා අපිට. ඉතින් මේක උඩ මම මේක උඩ දැන් අපි මේ main image එක බලමු. ඒක උඩ එකපාර click කරලා මම drag කරන් යද්දි අපිට ඒක එහෙම කරන්න පුළුවන්. ඉතින් අපිට මේ image එක සම්පූර්ණයෙන් අයින් කරලා ගන්න පුළුවන් නම් මෙතන double click කරලා delete button එක press කරන්න පුළුවන්. එතකොට මේ image එක සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. ඒක නැවත ගන්න ඕන undo කරන්න ඕන නම් control z click කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන undo redo buttons දෙක තියෙනවා. ඊට පස්සේ මේකට අපිට අවශ්‍ය images කොහොමද දාගන්න බලමු. ඉතින් මේ වගේ image එකක් අපි දැන් මේ background image එක කියලා අපිට මේක අපිට අවශ්‍ය විදිහට දාගන්න ඕනේ. ඉතින් මේක උඩ double click කරා. ඉතින් මෙහෙම අපිට delete button එක press කරන්න පුළුවන්. ඊට පස්සේ image එක නැතු වුණා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙතන මේ uploads කියන එකට යන්න. ඒක උඩ click කරාට පස්සේ
මෙතන ඔයාලා අප්ලෝඩ් කරපු දේවල් තමයි තියෙන්නේ. දැන් මේ අප්ලෝඩ් කරපු ඉමේජස් තමයි තියෙන්නේ. මම අප්ලෝඩ් කරපු ඉමේජස් මගේ account එකට. ඉතින් ඔයාලට පුළුවන් මෙතන අප්ලෝඩ් මීඩියා එකට ක්ලික් කරලා ඔයාලට කැමති ෆොටෝස් වගේ දේවල් අප්ලෝඩ් කරගන්න. නැත්නම් drag and drop කරලා ඔයාලට පුළුවන් මේකට දාගන්න. ඉතින් මම දැන් අප්ලෝඩ් කරලා තියෙන එකක් සිලෙක්ට් කරන්නම් මොකක් හරි. එන්න මේ YouTube logo එක මම සිලෙක්ට් කරන්නම් මෙතෙන්ට. ඊට පස්සේ මේ විදිහට ඒක ACM මේකට වැටෙනවාට බලා ගන්න පුළුවන්. මම දැන් මේක මේ pointers වලින් අවශ්‍ය විදිහට size කරගන්නවා. හරි. ඊට පස්සේ මේක අපිට පිටිපස්සට දාගන්න ඕනේ. මේක උඩ right click කරලා ඊට පස්සේ send backward දුන්නාම පිටිපස්සට යනවා මේක. එහෙනම් අපිට පුළුවන් එක දිගට send backward දීලා මේ අපිට අවශ්‍ය එක මේ දාගත්ත YouTube logo එක පිටිපස්සටම දාගන්න. ඉතින් විදිහට ඕකේ. ඉතින් මම මේක ඉච්ච ලස්සන ඩිසයින් ගන්න මම අවශ්‍ය එලිමන්ට්ස් මේකට දාගෙනත් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහට මේක ඩිසයින් කරගන්න. ඉතින් අපි මේක අපිට අවශ්‍ය විදිහට ඩිසයින් කරගන්න පුළුවන් ලේසි. මේ වගේ ටෙක්ස්ට් එකක් එඩිට් කරන්න දැන් කතා කරමු. මේ විදිහට ටෙක්ස්ට් එකක් උඩ අපි ඩබල් ක්ලික් කරලා පස්සේ මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් වෙනවා. ඉතින් එතකොට ඔයාලට පේනවා ඉතින් මේක අපිට අවශ්‍ය විදිහට සිලෙක්ට් කරලා බෑක්ස්පේස් බටන් එක ප්‍රෙස් කරාම මේ ටෙක්ස්ට් එක නැතු වෙනවා. ඊට පස්සේ අපිට අර තිබ්බ ෆොන්ට් එකෙන්ම මේක මොකුත් වෙනස් කරන්න දෝ ටයිප් කරගන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදිහට ෂේන් ගේමින් කියලා ටයිප් කරගන්න. මේ විදිහට වලට පේන ඇති අවශ්‍ය විදිහට මම ටයිප් කරගත්තා. ඉතින් මගේ ෆොන්ට් ඒ වගේම කලර්ස් වගේ දේවල් වෙනස් කරන්න අවශ්‍ය නම් මෙතන ඔයාලට මෙන්න මේ විදිහට ෆොන්ට් එක මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම සයිස් එක කලර්ස් මේ වගේ දේවලුත් මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට හැම ටෙක්ස්ට් එකක්ම එඩිට් කරගන්නත් පුළුවන්. ඒ වගේම දැන් අපි මේ බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරොත් ඔයාලට පේන ඇති මේකේ මේ කලර්ස් හදන්නත් පුළුවන්. ඔය වෙනම මේ කලර්ස් තියෙනවා. ඒ බඩු ක්ලික් කරලා අපිට මේ විදිහට කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. මේ වගේ මේ gradient වල හැම කලර්ස් අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඒ විදිහට තමයි ඔයාලට මේ ලස්සන ඩිසයින් කරගන්න වෙන්නේ. ඉතින් මම මේක ලස්සන ඩිසයින් කරේ නැහැ. ආයෙත් කියන්න ඕනේ ඒක. මේක ලස්සනට ඔයාලා ඩිසයින් කරන්න පුළුවන්. මම නිකන් උදාහරණයක් විදිහට තමයි හැම ස්ටෙප් එකක්ම පැහැදිලි කරේ. ඉතින් දැන් කතා කරමු කොහොමද මේවා අපි ඩවුන්ලෝඩ් කරගන්න කියලා ලොගෝ එකක් තියෙනවා. මම හිතනවා මේවා ACM වලට ඩිසයින් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මෙතන ඇනිමේට් ඔප්ෂන් එක ගැන මම කතා කරන එක ටිකක් දීර්ඝ වශයෙන් කතා කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක ඇනිමේටඩ් ලොගෝ එකක් කරන්න පුළුවන්. ඒ ඇනිමේට් ෆීචර් එක භාවිත කරලා. ඉතින් ඒක ගැන අපි දැනට කතා කරන්නේ නැතුව යමු. දැන් බලන්න කතා කරමු ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. මෙතන ඩවුන්ලෝඩ් බටන් එක පේන ඇති ඔයාලට. මේක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ෆයිල් ටයිප් එක සිලෙක්ට් කරන්න. PNG තමයි high quality image එකක් විදිහට වෙන සිලෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් JPG, PDF print මේ වගේ අපිට දාන්න පුළුවන්. මෙතන වීඩියෝ එකක් නවන හින්දා මේ දෙක මම සිලෙක්ට් කරන්නේ නැහැ. මේ ටික තමයි. මෙතන image එකක් නිසා සිලෙක්ට් කරන්න අපිට වෙන්නේ. ඉතින් මම PNG ම තියලා දැන් download button එක press කරනවා. ඊට පස්සේ මෙතනින් image එක load වෙනවා. මම හිතන්නේ ඔයාලට නම් පේන්නේ නැතුව ඇති. ඉතින් ඊට පස්සේ මේ image එක download වෙනවා. image එක successfully දැන් download වෙලා ඉවරයි. මේක තමයි අපි හදාගත්ත logo එක, මේ සරලව හදාගත්ත logo එක. ඉතින් මම හිතනවා අද වීඩියෝ කාලේ වැදගත් වෙන්නේ නැති කියලා ලේසියෙන්ම ඔයාලට අවශ්‍ය logos හදාගන්න පුළුවන් මේ ක්‍රමය හරහා. thank you වීඩියෝ කරනකම් බැලුවට subscribe කරලා නැත්නම් දැනටමත් subscribe කරන්න වීඩියෝ කියන වල අදහස් ප්‍රශ්න ආදී දේවල් පල්ලෙන් කමෙන්ට් කරන්න. මගේ තවත් අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.